හයි, මම සිත්මි පමෝදා. ඔයාලා මේ ඉන්නේ මගේ YouTube channel එකේ මම දාපු පළවෙනි වීඩියෝ එක බලන ගමන්. හරි. මේ මගේ පළවෙනි YouTube channel එක වගේම මේ මගේ පළවෙනි YouTube channel එකේ පළවෙනි වීඩියෝ එක. මං හිතුවා මගේ පළවෙනි වීඩියෝ එකෙන් ඔයාලට මාව හඳුන්වලා දෙන්න ඕනි කියලා. ඒකට හේතුව මං කියන්නම්. මම සිත්මි පමෝදා. එතකොට මට වයස අවුරුදු 25යි. ඊළඟට මම මේ වෙනකොට කැලණිය කැම්පස් එකේ film and television studies final year එකේ ඉන්නේ. ඒ කියන්නේ ඩිග්‍රී ඉවර වෙන ඔන්න මෙන්න ඉන්නේ. එතකොට මම දැනට ඇඩ්වර්ටයිසිං ඒජන්සි එකක කන්ටෙන්ට් ක්‍රියේටර් ඇන්ඩ් කොපිරයිටර් කෙනෙක් විදිහට වැඩ කරනවා. ඔයාලට ඉස්සරහට දැනගන්න හම්බෙයි මොකද්ද ඒ ඒජන්සි එක කියලා. හරි. මම මගේ පළවෙනි වීඩියෝ එක විදිහට මේ වගේ මාව හඳුන්වා දීමේ වීඩියෝ එකක් දාන පළවෙනි හේතුව තමයි මම හිතාගෙන ඉන්නේ මගේ YouTube channel එකෙන් මම කරන එක එක වැඩ ගැන ඔයාලත් එක්ක ව්ලොග්, ඒ කියන්නේ බෙදා ගන්න. ඒ කියන්නේ සීරීස් වගේ එහෙම කරන්න තමයි හිතාගෙන ඉන්නේ. එතකොට ඒ වගේ දෙයක් කරනකොට මං හිතනවා ඔයාලා මං කවුද කියන එක ගැන, ඒ කියන්නේ මම කරන්නේ මොනවද කියන එක ගැන දැනගෙන හිටියම වැඩේ කරන්න ලේසි කියලා. අනිත් එක තමයි මගේ මෙමරි එකක් විදිහට ඉස්සරහ කාලෙකෙදි මේක වටී කියලත් මම හිතනවා. මේ වීඩියෝ එක බලන ඔයාලට මං ආරාධනා කරනවා මගේ YouTube channel එක subscribe කරන්න කියලා. සහ මේ දවස්වල දැන් අදින් පටන්ගෙන මම මේ දවස් ටිකේ ඔයාලට ගේනවා ලස්සන ව්ලොග්ස් ටිකක්. මාරම ලස්සනයි මම මේ දවස්වල කරන ලොකුම වැඩේ තමයි මගේ යුනිවර්සිටි එකේ ෆයිනල් ප්‍රොජෙක්ට් එක කරන එක. ඒකේ මාර ලස්සන වැඩ ටිකක් තියෙනවා. මං ඒ ටික තමයි ඔයාලට මේ දවස්වල ගේන්න හිතන් ඉන්නේ. ඉතින් ඒ නිසා මං ඔයාලට ආරාධනා කරනවා මාත් එක්ක එකතු වෙන්න කියලා. මම FB ඉන්නවා, TikTok ඉන්නවා. හැබැයි මම මේ YouTube එකට එන්නේ පළවෙනි පාරට. මං දන්නේ නෑ මේක ඉස්සරහට කොහොම යයිද කියලා. හැබැයි මං බලාපොරොත්තු වෙනවා කොහොම හරි මේකත් ඇදගෙන යන්න. හරි. එහෙනම් ඔයාලට කරන්න තියෙන එකම මතක් කිරීම තමයි මාව සබ්ස්ක්‍රයිබ් කරන්න.